සුබ දවසක් යාලුවනේ අද මම ඔයාලට කියලා දෙන්නේ ඔය කට්ටියගේ ටයිපින් ස්පීඩ් එක ස්කිල් එක චෙක් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. මුලින්ම අපි මේ විදිහට monkey type කියලා සර්ච් කරගන්නවා. ඊට පස්සේ පළවෙනියට එන වෙබ්සයිට් එකට අපි මේ විදිහට යනවා. අපිට ඊට පස්සේ පෙන්වන්නේ මේ විදිහට වෙබ්සයිට් එක. මේක මේ විදිහට ඡේදයක් තියෙනවා. ඒ ඡේදේ අපි ඒ කට්ටිය දීලා තියෙන ටයිම් ෆ්‍රේම් එකට ටයිප් කරලා පෙන්වනවා. දැන් මම මේ විදිහට ටයිප් කරනවා. ඔයාලට පේනවා ඇති උඩින් ටයිම් එක කවුන්ට් වෙනවා. ටයිම් එක කවුන්ටලා ඉවරුණාට පස්සේ අපිට මේ විදිහට ඒ කට්ටිය accuracy එක පෙන්නනවා graph එකක් විදිහට. එතන අපේ typing speed එක කොච්චරක්ද කියලා එයාලා අපිට accuracy එක පෙන්නනවා. මේ වගේ අලුත් වීඩියෝ බලන්න ඕන නම් අපේ channel එක අදම subscribe කරලා තියාගන්න.